3, 2, 1. Vendees car. මමත් කැමති, ඔයත් කැමති. අපි හැමෝම කැමති දිදුලන පැහැපත් තරුණ සමකට. Yelly. රජයේ හා ආයුර්වේද දෙපාර්තමේන්තුවේ අනුමැතිය සහිත නියමිත ප්‍රමාණයන්ට හා ප්‍රමිතීන්ට අනුකූලව ඉතා පිරිසිදු ලෙස හා මනා ඇසුරුම් සහිතව සකසන ලද ඉහළ ගුණාත්මක භාවයකින් යුතු ආයුර්වේදීය රූපලාවන්‍ය නිෂ්පාදන රැසක් දැන් ඔයාට Yelly Ceylon වෙතින් දිවයින පුරා බෙදා හැරෙන්. වැඩි විස්තර දැනගන්න කෝල් එකක් දෙන්න 076 Yelly Ceylon නොම්බර 303 පහළ බෝවිරිය කඩුවෙල. මෙන්න මේ විදියට ඔයාගේ වටිනා ව්‍යාපාරය ගැනත් මුළු ලෝකෙටම කියන්න. Vendees card Facebook page එක follow කරන්න. It's time for something new. Change yourself with certified Yelly Ceylon Ayurvedic beauty products. Worldwide deliveries. Yelly Ceylon by Krishani Shanikaya Hampat. For more information, dial now 07696 33344. Yelly Ceylon, number 303 Pahalabomiriya Kaduela.